ආයුබෝවන් හැමෝම ආදරෙන් පිළිගන්නවා නීන්ස් ගේදොර ලෑන්ඩ්ස් YouTube channel එකට. ඉතින් මම අද අරගෙන ඇවිල්ලා තියෙනවා කොළඹ දිස්ත්‍රික්කය ඇතුලේ විකුණන්න තියෙන ගෙවල් ඉඩම් කිහිපයක තොරතුරු. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. අද මම මුලින්ම ඔයාලට පෙන්වන්න යන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ හංවැල්ල කළුවග්ගල ප්‍රදේශයේ නිවසක්. මේ නිවසේ සාලයක්, නිදන කාමර දෙකක්, නාන කාමරයක් වගේම මුළුතැන් ගෙයක් තියෙනවා. ජල විදුලි පහසුකම් සහිත මෙම නිවසේ මිල ගණන් සාකච්ඡා කර ගැනීමට හැකියාව පවතිනවා කියලා තමයි මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. කොහොම වුණත් ඔයාලට පුළුවන් මේකට කතා කරලා විස්තර දැනගන්න. මං දුරකථන අංකය සඳහන් කරන්නම්. 077 92 84 521. 077 92 84 527 දුරකථන අංකයට කතා කරලා ඔයගොල්ලන්ට මිල ගණන් වගේම තව විස්තර මේ ඉඩම සම්බන්ධයෙන් දැන ගැනීමට හැකියාව පවතිනවා. හොඳයි. ඊළඟට තියෙන්නේ හෝමාගම පිටිපන දොළහේන NSBM campus එකට කිලෝමීටර් 3ක් දුරින් තියෙන පර්චස් 10ක ඉඩමක්. වගේම මේ ඉඩමේ අංග සම්පූර්ණ නිවසක් තියෙනවා. මේගොල්ලන් මේකේ මිල සඳහන් කරලා තියෙන්නේ ලක්ෂ 95ක් විදිහට. මේ නිවසේ කාමර තුනක්, මුළුතැන් ගෙය, නාන කාමරය වගේම මේ නිවස වටතාප්ප ගේට්ටු සහිතයි. හෝමාගම නගරයේ ඉඳලා මේ නිවස කිලෝමීටර් 4ක් දුරින් තමයි පිහිටලා තියෙන්නේ. සියලු පහසුකම් සහිත මෙම ඉඩම සමග නිවස මුදල් හදිස්සියක් නිසා ඉතාමත් ඉක්මනින් විකුණනවා. ඉතින් මේක පිළිබඳව මේ ඉඩම සහ නිවස පිළිබඳව වැඩි විස්තර දැනගන්න ඔයාලට පුළුවන් ෆෝන් එකට කෝල් එකක් දීලා, ඒ වගේම WhatsApp number එකකුත් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. කෝල් කරලා බලලා වැඩි විස්තර දැනගන්න මම ඔයාලට දුරකථන අංක සඳහන් කරන්නම්. 077 91 51 311. 077 91 51 311 දුරකථන අංකයෙන් ඔයාලට පුළුවන් මේ ඉඩම සම්බන්ධ වැඩිදුර විස්තර දැනගන්න. ඒ වගේම WhatsApp හරහා සම්බන්ධ වෙන්නත් පුළුවන්. 076 60 36 377 කියන WhatsApp අංකය ඔස්සේ ඔයාලට මේ ඉඩම සම්බන්ධ තොරතුරු දැනගන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන තොරතුරු හොරණ නගරයේ ඉඳලා කිලෝමීටර් 5ක් දුරින්, ඒ කියන්නේ හරියටම කිව්වොත් රත්නපුර පානදුර බස් මාර්ගයට මීටර් 350ක් දුරින් තියෙන වගාවත්ත හන්දිය කියන ප්‍රදේශයෙන්. මේ ඉඩම සමග ගේ පර්චස් 15ක ඉඩමේ ප්‍රමාණය මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. මේගොල්ලොත් සඳහන් කරලා තියෙන්නේ මුදල් හදිසියක් නිසා මේ නිවස විකුණනවා කියලා. මේ නිවස කාමර තුනක් සහිත නිවසක්. ඉතා ඉක්මනින් විකිණීමට අවශ්‍ය බව ඔවුන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඔවුන් ඉඩමේ විස්තර කිහිපයක් සඳහන් කරලා තියෙනවා. පළ දරන පොල් ගස් දෙකක්, අඹ රම්බුටන්, අනෝද ජම්බු වගේ පළතුරු ගස් ඇති ඉඩම දෙපැත්තෙන්ම අඩි 20 අඩි 12 පාරවල් දෙකක් තියෙනවා. මෙයාලා මේකේ මිල සඳහන් කරලා තියෙන්නේ ලක්ෂ 88ක් විදිහට. කොහොම වුණත් ඔයාලට පුළුවන් මං දුරකථන අංකය ලබා දෙන්නම්. ඒකට කතා කරලා වැඩිදුර විස්තර දැනගන්න වගේම මිල ගණන් වල සාකච්ඡා කරගන්නත් පුළුවන්. මේ ඉඩම හොරණ නගරයේ ඉඳලා කිලෝමීටර් 5ක් දුරින් තමයි තියෙන්නේ. හරි. දුරකථන අංකය මම ඔයාලට කිව්වොත් 072 01 80 291. ඊළඟට අවසානයට මම ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙනවා හෝමාගම ගොඩගම ප්‍රදේශයේ ඉඩමක් සම්බන්ධ තොරතුරු. මේ ඉඩම පිහිටලා තියෙන්නේ හයි ලෙවල් රෝඩ් එකට ආසන්නයේ ලයනල් ජයසිංහ මාවතේ. මේ ඉඩමේ ප්‍රමාණය පර්චස් 15ක්. පර්චස් එකක මිල 6,50,000ක් විදියට තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. හැබැයි මේ මිල ගණන් සාකච්ඡා කරලා යම්කිසි පොඩි වෙනස්කමක් කරගැනීමේ හැකියාව පවතිනවා වගේම ප්‍රාදේශීය සභාවෙන් අනුමත කර ඇති සැලසුමක් තියෙනවා. ඒ වගේම හයි ලෙවල් මාර්ගයට මීටර් 500ක් දුරින් තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ඉඩම ළඟ තියෙන පාර අඩි 20ක් පළල මාර්ගයක් තමයි තියෙන්නේ. ඉතින් මේ ඉඩම පිළිබඳ වැඩිපුර විස්තර ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. දුරකථන අංකය තමයි 076 60 38 770. 076 60 38 770. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හම්බ වෙනකන් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.